මෙතන ඉන්න කවුරුවත් මුව ආවරණ දාලා නැහැ. මොකද මෙතන කොවිඩ් නැති නිසා. මේ මොංගෝලියාවේ කතාවයි. මේ දක්වා මොංගෝලියාවෙන් කිසිදු කොවිඩ් මරණයක් වාර්තා වෙලා නැහැ. ඇයි එහෙම කියන්න හේතුව? ඒක ඔයාලට හිතා ගන්නවත් බැහැ. මේ සඳහා අපි ස්තුතිවන්ත විය යුත්තේ අපේ මුත්තාවන ජෙන්ගිස් ඛාන්ටයි. වසර 100කට පෙර ජෙන්ගිස් ඛාන් මේ භූමිය අපේ නිවස ලෙස තෝරා ගන්නකොට සෞඛ්‍ය සම්පන්න ආහාර ගැනීමට සහ සබදාම සමග සරලව ජීවත් වීමට අපට ඉගැන්නුවා. අපි අපේ කිරි වලින් සැකසූ ආහාර ගන්නවා. අපේම යෝගට් පානය කරනවා. නැවුම් මහතය ලබා ගැනීමට අපි නිරන්තරයෙන්ම පරිසරය සමග එකතු වෙනවා. මේ නිසා තමයි ලෝකය විශ්වාස කරන්නේ අනිත් මිනිසුන්ට වඩා මොංගෝලියානුවන් ප්‍රතිශක්තිකරණයෙන් ඉහළ මිනිසුන් වග. ඒ විතරක් නෙවෙයි, ඕනෑම දෙයකට සූදානමින් සිටින ලෙසත් ජෙන්ගිස් ඛාන් අපට ඉගැන්නුවා. අපේ සංචාර ගැඬුවරුන් චීත දේශකුණට හොඳටම පදම් වුණා වගේ අපිට නිරන්තරයෙන් පැතිරෙන සත්රෝග ගැනත් හොඳ හුරුවක් තියෙනවා. ඒ නිසා කොවිඩ් එන විටත් අපි සිටියේ සූදානමින්. චීනයේ වුහාන් ලොක්ඩවුන් කර බව නිවේදනය වී දවස් 4කින් මොංගෝලියාවේ සියලු දෙස් සීමා වසා දැමුවා. විදේශයන්හි සිටින තම පුරවැසියන්ට පවා එන්න දුන්නේ නැහැ. ඉන්පසු රජය විසින් සියලු දෙනාටම මුව ආවරණ පැළඳවීමට සැලැස්සුවා. පාසල් සැමරුම් සහ චන්ද්‍ර අවුරුද්ද පවා නැවැත්තුවා. එමෙන්ම පිටතින් පැමිණි සියල්ලන් දැඩිව සති 5ක් නිරෝධායනයකට යොමු කරා. කිසිදු ව්‍යාපාරයක්වත් ආර්ථිකයක්වත් නොමැති කාලයක් පසු කිරීම එතරම් ලේසි වුණේ නැහැ. නැවතත් ජෙන්ගිස් ඛාන්ගේ ගැන්වීම මෙයින් ඉතර වීමට අපට උදව්වක් වුණා. අපට සිටිනා ඉතාමත් විනයගරුක හමුදාවක්. එම විනයගරුකම පරම්පරාවෙන් පරම්පරාවට පැමිණ ඇවිත් නවීන මොංගෝලියානුවන්ටත් තියෙනවා. මොකද ඒ හමුදා විනය නිසාම අපි දන්නවා මේ සතුරාට පහර දෙන්න අපි එකාමෙන් හැසිරිය යුතුයි කියලා. ඒ ප්‍රතිඵලය වන්නේ මරණය ශුන්‍ය වීමයි. පිටතින් පැමිණ යෑමෙන් බොහොම සුළු සිද්ධීන් කීපයක් ඇති. මේ දැනුත් බොහෝ රටවල් ලොක්ඩවුන් කිරීම සමග පොරබදමින් සිටියේදී අපි අපේ රට විවෘත කිරීමට පටන් ගත්තා. සිසුන් පාසල් යන්න පටන් ගත්තා. චිත්‍රපටි ශාලා, සමාජ ශාලා හවස 4 දක්වා විවෘතව පැවතුණා. අපේ ක්‍රීඩා උත්සව පැවැත්වීමට හැකි වුණා. ඒ විතරක් නෙමෙයි, ලංකාව වගේ අපි මැතිවරණයකුත් පැවැත්වුවා. ජෙන්ගිස් ඛාන්ගෙන් පැවතෙන්නන් විදිහට අපිට ඔහුගෙන් බොහෝ දේ උරුම වුණා. ඒ උරුමයන් වන සෞඛ්‍ය සම්පන්න ජීවිතයක්, විනයගරුක හැඟීම් මම හිතනවා මොංගෝලියානුවන් ලෝකෙටම පෙන්නුවා. මුතුන් මිත්තන්ගේ ගැන්වීම අනුගමනය කිරීමෙන් නැවත රට එකතු වෙනවා විතරක් නෙමෙයි, අපිට ජීවිත බේර ගන්නත් පුළුවන් වුණා. මේ අපේ කතාව දැන් ලෝකයටම පිළිගන්න පුළුවන්. එයයි එහි තියෙන සුබ පණිවිඩය. කැමතිනම් අනිත් රටවල් වලටත් මේ අපේ සරල විසඳුම අනුගමනය කරන්න.